මේ වේදයගේ බලයක් නොව මහෞෂධයන්ගේ නුවණයි. මහෞෂධ පණ්ඩිතයන්ගේ නුවණින් සුරාපානය විනාශ වූ නිසා චූලනී රජු සෙසු රජදරුවනුත් දැඩි කෝපයෙන් පසු වුණා. මිථිලා නුවර වටලා ඒ වේදේහ රජුගේ හිස ගසා දම. ඒ මත හිඳගෙන අපි සැවොම එක්ව ජයපානය බොමු. දේවයන් වහන්ස, මේ වේදේහගේ බලයක් නොව මහෞෂධයන්ගේ නුවණයි. ඒ නුවණ පරදවන්න කාටවත් බැහැ. මේ ගමන නවත්වන්න. ඒ මහෞෂධයා මොනා කරන්නද? කේවට්ටයාගේ බස් නොඅසා අටලොස් අක්ෂෝහිණියක් සේනාව සමග චූලනී රජු මිථිලා නුවර වටකිරීමට සැරසුණා. පිටතින් ඇසෙන මහා ඝෝෂාව කුමක්ද යැයි හරිහැටි නොදත් සේනක ඇතුළු පණ්ඩිතයන් රජු අභියසට පැමිණ මෙසේ කීයේය. දේවයන් වහන්ස, අසන්න අර මහා ඝෝෂාව පිටත මහා කෝලාහලයක් වගේ. ඒ කුමක්ද කියා අපි දන්නේ නෑ දේවයන් වහන්ස. මේ කලබලය හොයලා බැලුවොත් හොඳයි නේද? දේවයන් වහන්ස. පණ්ඩිතයන්ගේ බස් අසා සැකයෙන් කවුළුව විවෘත කළ වේදේහ රජු ගල් ගැසුණේය. මුළු නුවරම සතුරන්ගෙන් වැසී ගොසිනි. මරණ බිය රජුගේ හදවත පසාරු කළේය. බ්‍රහ්මදත්තයන් දැන් අප හැම මරලා දමාවි. දේවයන් වහන්ස, අප දැන් කුමක්ද කරන්නේ? මේ අතරතුරේදී මහෞෂධයන් වේදේහ මාලිගාවට පැමිණියා. බියෙන් ඇලලුණු රජ මැදුරට මහෞෂධ පණ්ඩිතයන්ගේ පැමිණීම මරණ බියෙන් සිටි රජුට මහත් අස්වැසිල්ලක් වුණා. මා පුතණුවන් මහෞෂධ, මා ගලවා ගැනීමට නුඹ හැර වෙන කවුරුත් නැහැ. චූලනී රජුගේ අතිවිශාල සේනාව පමණක් නොව ඔහුගේ බුද්ධි බලය ගැනද වේදේහ රජු මහෞෂධයන්ට පහදා දුන්නේ දැඩි බියකිනි.